අද අපි බලමු ෆේස් පැක් එකකට කලින් සතියකට වතාවක් මුහුණට කළ යුතු ප්‍රතිකාර ගැන. මේකට මුලින්ම ඕනි වෙන්නේ පොල් තෙල්. මුහුණේ තියෙන කුණු දුහවිලි මේකප් හොඳින් ඉවත් කරලා මුහුණ හොඳින් පිරිසිදු කරන්න මේ පොල් තෙල් ඕනි වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට කොටන් බෝල්ස් දෙකක් අරගෙන හොඳට තෙල් වල පොඟවලා මුහුණ හොඳින් පිරිමදින්න ඕනි. එතකොට අපිට පේනවා මෙන්න මේ විදිහට කොටන් බෝල්ස් වල පාට වෙනස් වෙනවා. ඒ කියන්නේ අපේ මුහුණේ තියෙන කුණු දුහවිලි හොඳින් ඉවත් වෙනවා කියන එක. කිහිප වරක් මේ විදිහට කොටන් බෝල්ස් මාරු කර කුණු දුහවිලි ඉවත් වෙනකන් පිරිසිදු කරගන්න ඕනේ. ඊළඟට අපිට ඕනේ වෙනවා එලකිරි. එලකිරි කියන්නේ හොඳ ක්ලෙන්සර් එකක් අපේ මූණට මෙන්න මේ විදිහට කොටන් බෝල් එකක් අරගෙන හොඳට මූණේ ආලේප කරන්න. හොඳට මූණට මේක උරා ගන්න දෙන්න. සෝදන්න එපා. හොඳට මෙන්න මේ විදිහට මුළු මූණේම ආලේප කරන්න. මුහුණට වගේම අපේ බෙල්ලටත් මේ සියලුම සත්කාර කරන්න ඕනේ. ඊළඟට අපේ මූණ අපි ස්ක්‍රබ් කරගන්න හදන්නේ. ඒකට අපිට ඕනේ වෙනවා කෝපි. මම ගන්නවා කහ තෙල්. ඔයගලන්ට කැමති නම් ඔලිව් තෙල්, ආමන්ඩ් තෙල් ඒ වගේ ගන්න පුළුවන්. මම අද ගන්නේ කහ තෙල්. මෙන්න මේ විදිහට හොඳට මික්ස් කරගන්න ඕනි. අපි මේක ආලේප කරද්දී කුඩු හැලෙන්නේ නැති ප්‍රමාණයට තෙල් එකතු කරන්න ඕනි. ඊට පස්සේ හොඳට මේක මූණේ ආලේප කරලා ස්ක්‍රබ් කරගන්න ඕනි. මේකෙන් තමයි ඩෙඩ් සෙල්ස්, වයිට් හෙඩ්ස්, බ්ලැක් හෙඩ්ස් හොඳට මේකෙන් රිමූව් වෙනවා. මේක සතියකට වතාවක් කරාම ඇති. මොකද ස්ක්‍රබ් එකකින් සම ගොඩක් ඩැමේජ් වෙන නිසා. ඊළඟට අපි නැවතත් අපේ කිරි එක අරගෙන කොටන් බෝල් එක පොඟවලා මෙන්න මේ විදිහට මූණේ හොඳට ආලේප කරගන්න ඕනේ. මේ කිරි එකකින් මූණ හොඳට රිෆ්‍රෙෂ් කරන්න පුළුවන්. ඉතින් ඊළඟ ස්ටෙප් එක වෙන්නේ මූණ හොඳට ස්ටීම් කරන එක. ස්ටීම් කරන්න කලින් මූණ හොඳින් සෝද ගන්න. සබන්, ෆේස් වොෂ් කිසිම දෙයක් පාවිච්චි කරන්න එපා. සාමාන්‍ය ජලයෙන් මූණ හොඳින් සෝද ගන්න. ස්ටීම් කරගන්නකොට මම මෙන්න මේ ස්ක්‍රීන් එකේ පෙන්වන දේවල් අපේ වතුරේකට එකතු කරගෙන මූණ හොඳින් ස්ටීම් කරගන්න ඕනේ. අපේ මූණ ස්ටීම් කරාට පස්සේ වයිට් හෙඩ්ස්, බ්ලැක් හෙඩ්ස් හොඳට අපේ සමෙන් එළියට එනවා. ඒවා ඉවත් කරගන්න තමයි මම මෙන්න මේ ස්ටෙප් එක ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. ඒකට අපිට ඕනි වෙනවා පිරිසිදු ටිෂු පේපර්ස් කිහිපයක්. මෙන්න මේ විදිහට ටිෂු පේපර් එක කුඩා කැබලි වලට ඉරා ගන්න ඕනේ. ඊට පස්සේ බිත්තර සුදු මදයක් ගන්න ඕනේ. කහ මදය හොඳට ඉවත් කරලා බිත්තර සුදු මදය අරගෙන මෙන්න මේ විදිහට මූණේ ආලේප කරලා ටිෂු පේපර් එක මෙන්න මේ වගේ මූණෙන් තියා ගන්නවා. නැවතත් ආලේප කරනවා. නැවතත් ටිෂු පේපර් එකක් තියෙනවා. ආයෙත් ඒක උඩින් බිත්තර ආලේප කරනවා. මෙන්න මේ විදිහට කිහිප වරක්ම හොඳ ඝන ලේයර් එකක් වෙනකම්ම මූණේ මේක මාරුවෙන් මාරුවට කරන්න ඕනේ. ඊට පස්සේ විනාඩි කිහිපයකින් මේක හොඳටම වේලෙනවා. මට මේක සම්පූර්ණයෙන්ම වේලෙන්න විනාඩි 20ක් ගියා. මෙන්න මේ විදිහට වේලුණාම මුහුණේ උඩු අතට මේක ගලවන්න ඕනේ. පුංචි රිදීමක් එක්ක තමයි මේ ටිෂු පේපර් එක ගැලවෙන්නේ. ඉතින් අපේ වයිට් හෙඩ්ස්, බ්ලැක් හෙඩ්ස් හොඳට මේකෙන් රිමූව් වෙලා එන නිසා මේක සතියකට වතාවක් කරාම ඇති. ඊළඟට අපි නැවතත් අපේ කිරි හොඳට මූණේ මෙන්න මේ විදිහට කොටන් බෝල් එකෙන් ආලේප කරන්න ඕනේ. කිරි වලින් අපිට අපේ ස්කින් එක හොඳට රිෆ්‍රෙෂ් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ආලේප කරලා හොඳට සමට උරා ගන්න අරින්න. ෆෑන් කරන්න එපා. ඊළඟට අපි යමු අපේ ෆේස් පැක් එකට. මම අද පාවිච්චි කරන්නේ කඩල පිටි වලින් හදන ෆේස් පැක් එක. මුලින්ම ඕනි වෙනවා කඩල පිටි. ඊළඟට කැරට් පවුඩර්. පිරිසිදු මී පැණි. කහ තෙල්. මෙන්න මේ ටික තමයි මම අද එකතු කරගන්නේ. මෙන්න මේ විදිහට ඔයගලන්ට ඇති ප්‍රමාණයට මේක එකතු කරගන්න. මී පැණි, තෙල් එකතු කරලා කිරි වලින් තමයි මේක මිශ්‍ර කරගන්නේ. අපි මූණේ ආලේප කරන්න හදාගත්තු කිරි එකම අපි මේකට පාවිච්චි කරන්න පුළුවන්. හොඳ උකු පේස්ට් එකක් වෙනකම් මේක මික්ස් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගලන්ගේ මූණේ බෙල්ලේ මේ සියලුම ප්‍රතිකාර ඔයගලන්ගේ මුළු සිරුරටම කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට මම මේ පෙන්නන ඇලෝවෙරා ජෙල් එක වගේ ඇලෝවෙරා ජෙල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන් ෆේස් සීරම් එකක් පාවිච්චි කරනවා නම් ෆේස් ඔයිල් එකක් පාවිච්චි කරනවා නම් ඔයගලන්ට ඒකට යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ප්‍රතිකාර ටික සතියකට වතාවක් ඔයගලන් අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. එහෙනම් ඊළඟ වීඩියෝවෙන් හමු වෙමු.